නාමයෙන් ඔබට ආශිර්වාද. தேவனுடைய நாமத்தில் உங்களுக்கு வாழ்த்துக்கள். මගේ පළවෙනි දේශනාව මම ජනමාධ්‍ය ඔස්සේ මම බෙදා හරින්න කැමති වුණා. என்னுடைய முதலாவது பிரசங்கத்தை சமூக ஊடகத்தில் பகிர்ந்து கொள்ள நான் ஆசைப்பட்டேன். ඒකෙදි මම විශ්ව වැදගත් ලෙස කතා කරන්න යන්නේ යාඥාව පිළිබඳව. நான் முக்கியமான கதைக்கு போறது ஜெபத்தை குறித்து. මේ කතා කරන්නේ සාමාන්‍යයෙන් පොදුවේ අපි කරන යාඥාව ගැන නෙවෙයි. பொதுவாக நாம செய்கிற ஜெபத்தை பத்தி எல்லாம் நான் பேச අපේ ජීවිතේ අපේ ගමනේදී අපි යම් දවස් තෝරගත යුතුයි මෙවැනි යාඥාවන් උදෙසා. என்னுடைய வாழ்க்கையில ஒரு சில நேரங்களை நாம தெரிந்து கொள்ள வேண்டும். இவ்வாறான ஜெபத்தை අපි පොදුවේ අපි යාඥා කරනවා. நாம் பொதுவாக ஜெபிக்கிறோம். උදේ හවස අපි යාඥා කරනවා. காலையும் மாலையும் நாம ஜெபிக்கிறோம். පවුලත් එක්ක අපි යාඥා කරනවා. குடும்பத்தோடு கூட ஜெபிக்கிறோம். සහෝදර සහෝදරයෝ යාඥා කරනවා. சபையோடு கூட ஜெபிக்கிறோம். සේවයට යාඥා කරනවා. ஊழியத்துக்காக ஜெபிக்கிறோம். මෙවැනි විවිධ යාඥාවන් තිබෙනවා. இவ்வாறு அநேக ஜெபங்கள் இருக்கிறது. නමුත් මම මේ අද කතා කරන්න යන්නේ යාඥාව இன்று தான் சொல்ல போகிற ஜெபம் මේක වෙන වෙනස් විදිහේ දෙයක්. இது ஒரு வேறு முறையான ஜெபம். අපි ඒ ගැන අපි බලන්න යනවා උත්පත්ති පොතේ 32 වෙනි පරිච්ඡේදයේ நாம் அதை குறித்து பார்க்க போகிறோம். ஆதியாகமம் 32ஆம் அதிகாரம் 22 වෙනි පදයේ ඉඳලා 22ஆம் வசனத்திலிருந்து අපි යාකෝබ් ගැන අපි බලනවා. நாங்க யாக்கோபை குறித்து பார்க்கிறோம். අපි යාකෝබ් ලාබාන් වෙත දියුණුනාට පසුව யாக்கோபு லாபானிடத்தில் அவர் வளர்ச்சி பெற்ற பிறகு ඔව් නැවත එසේව මුණ ගැසෙන්න පිටස නැවත උගමන් කරනවා. அவரை திரும்ப அவர் தொடர்பு கொள்ளும்படியாக வாங்கிக்கிறார். එසේව මුණ ගැසෙන්න පිණිස ஏசாவை சந்திக்கும்படியாக போகிறார். ඔව් යන වෙලාවදී அவர் போகும்போது එතකොට එවිට තමයි මේ සිද්ධිය සිද්ධ වෙන්නේ. அந்த சந்தர்ப்பத்தில் தான் இந்த சந்தர்ப்பம் நடைபெறுகிறது. බලන්න 22 වෙනි පදයේ කියන කාරණාව 32ஆம் வசனம் சொல்லுகிறது. ඔව් ඒ රාත්‍රියේ නැගිට ராத்திரியிலே எழுந்திருந்து තමාගේ භාර්යාවන් දෙදෙනාද දාසීන් දෙදෙනාද පුත්‍රයන් 11 දෙනාද රැගෙන தன் 2 மனைவிகளையும் தன் 2 பணிவிடைக்காரிகளையும் රැගෙන යාබෝක් තොටුපොළෙන් එකට උඩේය. தன்னுடைய 11 குமாரரையும் கூட்டிக் கொண்டு யாக்கோபு என்கிற ஆற்றின் துறையை கடந்தார். ඔව් කැඳවාගෙන ගොස් ඔයෙන් එතර යව්වේය. அவைகளை சேர்த்து ஆற்றை கடக்க பண்ணி ඔවුන්ට තිබුණු දේ එතර යව්වේය. தனக்கு உண்டான யாவையும் அக்கறைப்படுத்தினார். යාකෝබ් උදකනාවේ සිටියේය. யாக்கோபு பிந்தி நடத்திருந்தார். එවිට මිනිසයන් මාර්ගන තුරු කෝසමක පොරබැඳුවේය. அப்பொழுது ஒரு புருஷன் பொழுது விடியும் அளவு அவனுடனே ඒ போராடி ගණන් වාසේ ඔවුන් ජය නොලැබෙන බව දැන සුසු විට அவனை மேற்கொள்ளாததை கண்டு ඔවුන්ගේ කලබා සංගීත ගැසූසේක. அவனுடைய தொண்டை சந்தை தொட்டார். යාකෝබ් කලබා සංගීය උන්වහන්සේ තම සමග හොරමැදි ඇදී ගියේය. அதனால் அவருடைய போராடுகையில் யாக்கோபின் தொடை சந்து சுருங்கிற்று. උන්වහන්සේ කතා කොට அவர் நான் போகட்டும் පහන් වෙන බැවින් මට යවුට ඇරපන්නයි කීසේක. அவர் நான் போகட்டும் பொழுது விடுகிறது என்றார். ඔව්ද ඔබ මට ආශිර්වාද කරු පිස නැත්නම් යන්ට නාරෙමි කීවේය. அதற்கு அவர் நீர் என்னை ஆசீர்வதித்தால் ஒழிய உம்மை போக விடேன் என்றார். අපි මෙතන බලනවා යාකෝබ් කොහොමද යාඥා කරේ. இவ்விடத்தில் பார்க்கிறோம் யாக்கோபு எவ்வாறு ஜெபித்தார். පාන් වෙනතුරු එක මිනිහෙක් ඔහු සමග පොරබැඳගන්න. விடியும் அளவு ஒரு புருஷன் அவரிடத்தில் போராடினார். අපි බයිබලයේ ත්‍රිත්වය තුල මනුෂ්‍ය කියලා ප්‍රකාශ කරන්නේ යේසුස් වහන්සේට. நாங்க வேதாகமத்தில் திரித்தியத்தோடு கூட நாங்க சொல்லுவது மனுஷர் என்று இயேசு கிறிஸ்துவை. මනුෂ්‍ය පුත්‍රයා මනුෂ්‍ය කියලා සඳහන් වෙන වෙලාවට ත්‍රිත්වයේ අපි බලනවා මේ යේසුස් වහන්සේ නැත්නම් පුත්‍රයාණන් වහන්සේ. மனுஷகுமாரன் என்று பேசப்படும் போது அது குறிப்பிடுவது இயேசு கிறிஸ்துவை. එතකොට කියනවා පාන් වෙනතුරු කොහොමද යාඥා කරේ නා ඔව් ඔහුගේ භාර්යාවන් දෙදෙනාද මේකාරින් දෙදෙනාද அவர் எப்படி ஜெபித்தார் என்றால் தன்னுடைய மனைவியோடும் தன்னுடைய குமாரரோடும் ඒගොල්ලන්ව ඒගොල්ලන්ව එකකට යවුවයි කියලා අපි බලනවා. அவரை ஆற்றிலிருந்து கடக்க செய்தார் என்று ඕ பார்க்கிறோம். සාර්ථක සියල්ලම එකට ඇරියා. அவருடைய எல்லா காரியங்களையும் ஆற்றை கடக்க ඕකට பண்ணினார். හිටිය බැටළුවන් ඔහුගේ වැඩකාරයන් හැම දෙයක්ම එකට ඇරියා. அவருக்கு இருந்த மந்திகள் அவருடைய வேலைக்காரர்கள் அனைவரையும்
ராத்திரி ඒ කියන්නේ கடந்து ඔහුට යාඥාවෙදි කිසිම බාධාවක් ඇති වෙන්න ඕනේ නැහැ. அப்படி என்றால் அவருடைய ஜெபத்துக்கு எந்த ஒரு தடையும் இருக்கக்கூடாது. ළමයිගේ කරදරය, பிள்ளைகளுடைய රැකියාවේ කරදරය, தொழிலின் பிரச்சனை, භාර්යාවගේ කරදරය மனைவியுடைய මේ பிரச்சனை, කිසිම දෙයක් නැතුව இப்படி எந்த ஒரு காரியம் ඔවුන් இல்லாமல் උදකලා වුණා කියලා බයිබලේ පැහැදිලිව කතා කරනවා. அவர் தனித்திருந்தார் என்று நாங்க பார்க்கிறோம். ඔව් තනි උදකලා වෙටි ඇවිත් දෙවියන්ට පුළුවන් වුණා ඒක මිනිස්සෙක් සමග කරබඳින්න. அவர் விந்தி தனித்திருந்தார். ஒரு புருஷனோடு வெளிய வலுவாக ජේසුස් போராடினார். වාසසවරු යාඥා කළා. இயேசு கிறிஸ்துவோடு கூட ஜெபித்தார். යාඥාව කොහොමද තිබ්බේ කිව්වනම් ஜெபம் எப்படி இருந்தது ඒ என்றால், කරබැඳීම කොහොමද තිබ්බේ කිව්වනම් அந்த போராட்டம் எப்படி இருந்ததானால் උන්වහන්සේ ඒ දැනන් වාසේ කියනවා அவர் சொல்லுகிறார், දැන් පහන් වෙන බැගි මට යන්න යන්න. இது விடியும் அளவாயிற்று, இதை போக விடும். ඒ කියන්නේ ඒ මනුෂ්‍ය බඳන්නේ දැනන් වාසේට යන්න පුළුවන්කමක් තිබුණා. මොකෝ යන්න බැරි යන්න පුළුවන්කමක් තිබුණා. නමුත් යාකෝබ්ගේ යාඥාව ඒ තරම් ප්‍රබලව තිබුණා. அந்த புருஷனுக்கு இல்லாட்டி அந்த மனிதருக்கு போகக்கூடியதா இருந்தது, ஆனாலும் போகவில்லை. ඒ මක්නිසාද යාකෝබ්ගේ යාඥාව කුඩ දේව අභිමුඛයට නිර්මාණය වුණා. ஏனென்றால் யாக்கோபுடைய ஜெபத்தோடு கூட அவர் தரித்திருந்தார். ඔව් ඒ අවස්ථාවේ දේව අභිමුඛය නිර්මාණය වුණා. அவர் தேவனுடைய சமூகத்தில் இருந்தார். ඒ නිසා දෙවියන් වහන්සේට පවා යාකෝබ අත්හැරලා යන්න ඉදුනේ නැහැ. தேவனுக்கு கூட யாக்கோபை விட்டு போக மனவரவில்லை. අපි දවසක් තෝරගන්න ඕනේ. ඒක සතියේ දවසක් වෙන්න පුළුවන්, සති දෙකකට වරක්, මාසයකට වරක් වෙන්න පුළුවන්. ஒரு கிழமைக்கு ஒரு நாளா இருக்கலாம், மாதத்தில் ஒரு நாளா இருக்கலாம். අපි ඇවිල්ලා සියලුම දේ ඈඩ් කරමින් දෙවියන් වහන්සේගේ අඬට විතර සංවේදී වෙන්න අපි යාඥා විඳගත යුතුයි. நாங்க அனைத்து காரியத்தையும் ஒதுக்கி விட்டு தேவனுடைய சமூகத்தில் காத்திருக்க ஜெபிக்க பழக வேண்டும். එම යාඥාව තුළ அந்த ஜெபத்துக்குள்ள අපි දේව අභිමුඛය අපි ගොඩනගනවා. நாங்க தேவனுடைய சமூகத்தை கட்டி දෙවියන් වහන්සේ අප සමග ඍජුවම මැදිහත් වෙනවා. தேவன் எங்களோடு கூட தொடர்பு படுகிறார். ඊට පස්සේ වෙන්නේ මොනවද? அதுக்கு பிறகு என்ன ඒ நடக்கும்? යාඥාවේ ප්‍රතිඵලය මොකක්ද? அந்த ஜெபத்தின் பதில் என்ன? මං ඊළඟ දේශනාවෙන් ඔබ සමග ඒක බෙදා ගන්න කැමති වෙනවා. நான் அடுத்த பிரசங்கத்தில் உங்களோடு கூட அதை பகிர்ந்து கொள்ள நினைக்கிறேன். ඒ නිසා මම ඔබට ස්තුතිවන්ත වෙනවා මේ කාලේ සම්බන්ධව. இந்த காலத்துக்காக உங்களுக்கு நான் நன்றி செலுத்துகிறேன். දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනවා. தேவன் உங்களை ஆசீர்வதிப்பாராக. අපි පොඩි යාළු நான் ஒரு சிறிய ஜெபம் செய்கிறேன். සර්වබලධාරී දෙවියන් වහන්සේ මේ යාඥාව අසාසි මේ දේශනාව අසාසි සියලු දෙනාම මාර කරනවා. ඔබ වහන්සේ සමග උදකලාවේ කාලය ගත කරන්න, ඔවුන් සමග මැදිහත් වෙන්න ආශිර්වාද කරන්න. යේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරනවා පියාණනි. ආමේන්.